හෂා බ්‍රෝ YouTube channel. ආශා බ්‍රෝ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනත් තියෙන්නේ Samsung Galaxy S10. එහෙම නැත්නම් AKG Hamtree එකේ unbox වීඩියෝ එකක්. මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ චයිනා වල. ඉතින් ලොකු ගණන් දීලා සින්දු අහන්න, බේස් පාර අහන්න බැරි අයට හොඳ quality එකට හොඳ බේස් පාරක් එක්ක සින්දුවක් අහන්න අඩු මුදලකට මේ LSC Stro අපේ දරස් ස්ට්‍රෝ එකෙන් මිලදී ගන්න පුළුවන්. මේකේ තියෙන විශේෂත්වයක් තමයි මේක ප්‍රී නොබ් 4ක් අඩංගු වෙනවා. ඒ ප්‍රී නොබ් 4 අඩංගු වෙන්නේ තමන්ගේ පොඩි කෙනෙකුට ලොකු කෙනෙකුට තමන්ගේ කනට හරියන විදිහට මේ පළඳ ගන්න හැකියාවක් තියෙනවා මේ ප්‍රී නොබ් 4ක් අඩංගු වීමෙන්. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් දරස් අපේ වෙබ්සයිට් එකේ ලින්ක් එකට ගිහිල්ලා ලින්ක් එක ටච් කරලා ගිහිල්ලා අදම ඔබේ ඇණවුම අපට ලබා දෙන්න. අපේ YouTube channel එකත් subscribe කරන්න. ළඟම ඇති bell icon එකත් click කරන්න. ඔබට එන සුබ දවසක්. හෂා බ්‍රෝ YouTube channel.